වාහනේ අරගෙන ආවා මෙතනට එනකම්ම. හැබැයි ඊට පස්සේ මෙතනින් එහාට අපිට යන්න බෑ. මොකද හොඳට මේක බ්‍රේක් ඩවුන් වෙලා තියෙන්නේ. ඉතින් ඒක තමයි දැන් තත්ත්වේ. ඔන්න YouTube කරන්න ඇවිල්ලා අපිටලා දින වැඩි. මොකද කරන්නේ? මාරු විලි එක්ස්පීරියන්ස්. ටයර් ගලවන්නේ බේරවනේ. මගෙන් එප්පක් වනිද? අම්මා එපා. මම මේ දින ඉදිරිය මේක හදා ගන්න කොහොම හරි. මගෙන් ඕනේ අතුරක් කිල්ලන්න මන් දෙනවා. ගෙදර අතුරු ඉල්ලන්නේ ඒත් දෙනවා. මොකද කරන්නේ ඉතින්? ඉතින් යන්නම තමයි අද අපේ දවස ගෙවෙන්නේ අන්තිම හරිය. බලමු මේ කොහොම හරි හදාගන්න වෙනම කොහොම හරි. මොකද මෙතනින් එහාට යන්න නම් මේක අපිට හදාගන්න වෙනවා. බලමු වැඩකාරයා මොකද කරන්නේ කියලා. ෆයිනලි වැඩේ ඉවර කරා. ඒ කියන්නේ කොල්ල දැස්සයද? දැස්ස. ඒකනේ අපි කැමති නැත්තේ ඔය ඔෆිස් කිට් ඇඳගෙන ඉන්න. අපි කැමති මෙන්න මේ වගේ ඉන්න. මේ වගේ ඇඳලා මෙන්න මේ වගේ අත් තියන්න. මෙන්න මෙහෙම. ආකෝ. මෙන්න පේනව නේද? හරි කොහොම හරි පැය භාගයක සටනකින් පස්සේ මේ වැඩේ ඉවර කරගත්තා අපි. මේක හොඳ වැඩේ කියන්නේ මේ හොඳ වැඩේ කියන්නේ බ්‍රේක් ඩවුන් ටීම් එකට කතා කරලා බ්‍රේක් ඩවුන් ටීම් එක එන්න ඉස්සෙල්ලා මම වැඩේ කළේ කරේ. ඔව් අපි අතරතුර බ්‍රේක් ඩවුන් ටීම් එකටත් කතා කරා. එනවාට ඒගොල්ලෝ එන්න විනාඩි 90ක් විතර ගන්නවා කිව්වා. ඒ අතරේ තමයි මෙයා හදන්න ගත්තේ. කොහොම හරි දැන් ඉවර කරගත්තා. දැන් ඉතින් අපි යනවා. බලමු ඊළඟට මොනවද කරන්නේ කොහෙද යන්නේ කිලිවල. මේ හිතපු නැති දෙයක් සිද්ධ වුණේ. ඉතින් අපේ ප්ලෑන්ස් ටිකක් වෙනස් වුණා. බලමු. ඔයගලන්ට ඒක වීඩියෝ එකක් අඩු වුණා. කමන්නේ. අපිට පාර. හරි. බයි. කොහොම හරි ඔන්න ඔය විදියට තමයි අපි කායක හදාගත්තා. ඉතින් අනපේක්ෂිත සිදුවීමක් තමයි සිද්ධ වුණේ. අපේ ප්ලෑන්ස් උත් වෙනස් වුණා කලින් කිව්වත් වගේ. ඉතින් අපි ඉක්මනටම ගියා කාර් වොෂ් කරන තැනක් හොයාගෙන. මොකද ඔයගලන්ට මතක නම් අපේ තරවේර ෆෝල් වීඩියෝ එක ඉතින් අපි යන පාර ගොඩක්ම අමාරු පාරක්. ඒ වගේම තමයි ගොඩක් ඩස්ට් එක තියෙනවා. ඉතින් අයියා කොහොමත් හරි කැමති වාහනේ පිරිසිදුවට තියාගන්න. ඉතින් ඒක නිසා අපි ඉක්මනටම කාර් වොෂ් එකක් කරන තැනක් හොයාගෙන ගියා. ගිහිල්ලා අපි ඊට පස්සේ යන්නේ අපේ කැම්පින් කරන සයිට් එකට. මොකද අපි මේක කලින් ඉඳන් ප්ලෑන් කරගෙන හිටියේ මෙතන නවතින්න ඕනේ තැනක් කියලා. ඉතින් අපි ෆස්ට් ටයිම් තමයි එතනට යන්නේ. අපි ගිහිල්ලා බලමු එතන කොහොම වෙයිද, එතන ඉඩ තියෙනවද කියලා වෙලා. මොකද එතන සීමිත ප්‍රමාණයකට තමයි පාර්කින් ස්ලොට්ස් තියෙන්නේ. ඉතින් අපි ඉක්මනට ගියොත් අපිට තැනක් හොයාගන්න පුළුවන් වෙයි. අපි ගිහිල්ලාම බලමු කොහොමද කියලා වෙලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ කැම්පින් සයිට් එකට යන පාර තියෙන. අපිට ඇතුළට යන්න තියෙනවා ටිකක්. ඉතින් අපිට නිකන් කැලෑවක් ඇතුලෙන් යනවා වගේ තමයි හැංගුනේ මේ පාර දිගේ යනකොට. ඇත්තම කිව්වොත් අපිට මෙතන එක පාකින් ස්පේස් එකක්වත් අවైలබල් තිබෙන්නේ නැහැ. නමුත් අපි එන්ටර් වෙනවත් එකම එක පාට පාකින් ස්ලොට් එකක් වේකන්ට් වුණා. ඉතින් අපිට හරිම සතුටුයි, හරිම වාසනාවන්තයි. ඉතින් අපි ටක් ගාලා අපේ කාර් එක පාක් කරලා වෙලා අපි කැම්පින් වලට ලෑස්ති වුණා. හයි. අන්න අපි දැන් වොෂ් එකක් දාගෙන කරගෙන කැම්ප් සයිට් එකට ආවා. මේක තියෙන්නේ රොටරුවවල. රොටරුවල තියෙන කැම්ප් සයිට් එකට අපි ආවා. දැන් අපි අද රැට ඉන්නේ මෙතන තමයි. හැබැයි අපේ වාහනේ. ඒ වගේම තමයි අපි උයන්නත් බඩු ගෙන ආවා. මෙන්න තමයි අරේන්ජ්මන්ට් එක තියෙන්නේ දැනට.
මෙහෙම තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු මොනවද හදන්නේ අද රැයට සහ කොහොමද අපේ නිදා ගන්න තැන arrangement එක වෙන්නේ කියලා. එකතු වෙන්න අපිත් එක්ක. එන්න යන්න. ආකාරයට තමයි කරන්නේ. ඉතින් මම හැපත අරින්න දුර. මේක තමයි අපි වතුර ගේන්නේ. ඒ වගේම මේක තමයි අපේ මොනවාද මෙට්‍රස් එක. ඉතුරු ටික පස්සේ. මේ තමයි අපේ ඇඳ. හුලං ගහලා පෙන්නන්න. අතරින් ඉඩ ඇතිද? මේක තමයි අපේ ඇඳේ ෆයිනල් රිසල්ට් එක. මේ ගලන්ට පේන තියෙන අද අපි කැම්ප් කරපු සයිට් එකේ තියෙන අනිත් කැම්පින් ඒරියාස්. ඉතින් අපි ලෑස්ති කරගත්ත අපේ ටෙන්ට් එක වගේ තියෙන කාර් එක. ඉතින් තාටිකින් අපි යන්න ඕනේ කන්න කාලා බීලා නිදා ගන්න ඕනේ. මොකද හෙට උදේ ලොකු ගමනක් යන්න තියෙනවා ආයෙත්. ඊයේ රෑ අපි හරියට නිදාගත්තෙත් නෑ. කින්ද ගොඩක් නිදිමතයි මහන්සි. ඊට කලින් මාරි කන්න ඕන. දැන් මොන හරි කන්න හදලා කාලා අපි නිදා ගන්න තමයි හදන්නේ. බලමු මොනවද හදන්නේ සහ කොහොමද අපි හදන්නේ කියලා කෑම අද. දිගට මින්නවිත් එක්ක. හරි. එහෙනම් අපි යන් කන්න හදන්න. Adore the chef? Oh. Okay. Ada apa kane ramen? Ada සුපුරුදු ආහාරය. අපි දෙන්නම ගොඩක් ආසයි මේ රාමෙන් එකේ තියෙන ෆ්ලේවර් එකට. ඉතින් ගොඩක් වෙලාවට කැම්පින් ගියොත් මේක තමයි අපි හදන්නේ හැමදාම වගේ.
ඉතින් එන්න ඒ ගාම අපි පෙන්නන්න අපේ කොහොමද කියලා පොඩි අවුලක් ගියා. පොඩි අවුලක් ගියා. ඉතින් මේක තමයි අපේ ගේ. නිදා ගන්න ඔක්කොම ලෑස්ති. ඔන්න එහෙනම් ජයනිකා කෑම රෙඩි. ටඩා! මේ තියෙන්නේ අපේ මොකද මේක? රාමෙන්. රාමෙන්. අපි දැන් කන්න යන්නේ. ටඩා! එන අපි දැන් කන්න හදන්නේ. දැන් නම් ගොඩක් රෑ වෙලා නෑ රෑ වෙලා වගේ. මොකද දැන් වෙලා කීයද? දැන් වෙලාව මෙන්න 7:45 වෙලා. 7:45 වුණාට නිකන් රෑ දැන් 8:09 වගේ මෙහෙට හොඳටම කළුවර වෙලා. ඉතින් ඒක නිසා ටටක් ගාලා කැම ටික හදාගෙන ටක් ගාලා ඇතුළට ආවා. අනිකක් පේන්නේ නැහැ නැත්තම් සත්තු එන්න බලනවා. ඉතින් අපි දැන් කනවා බඩත් ගිනි මහන්සි බඩගින්නට වඩා. ඉතින් කාලිවර වෙලා අදික්ම නිදා ගන්න තමයි හිතන්නේ. බලමු කාලේ ඉන්න. thank you අපිත් එක්ක එකතු වෙලා හිටියට. මේක තමයි අපේ කැම්පින් එක්ස්පීරියන්ස් එක වෙන්නේ ඇත්තටම. හරි ආසයි මෙහෙම කොහේරි ආවට පස්සේ වෙනසකටත් එක්ක මේ විදිහට අපි ඉන්න. ඉතින් අපි ෆුල් කැම්පින් ඩේ වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. ඩේ බ්ලොග් එකක්. මේ වගේ තැනක නෙමෙයි ඒක වෙනස්ම තැනක. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අර මොනවද කියන්නේ? වෙන්න මේ අපි කන්න යන්නේ. රාමෙන් තියෙනවා ආමන් තියෙනවා. හරි එහෙනම් අපි කාලා හම්බෙමු. බයි බයි. බයි බයි. එහෙනම් අද මේ විදිහට අද දවස් ඉවර කරනවා. අද උදේ ඉඳන් ගොඩක් වැඩ කරා. වාහනත් හැදුවා ගොඩක් දේවල් කරා. ඉතින් ඒක නිසා අද මහන්සි ඉක්මනටම නිදා ගන්න ඕන. අපිත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. ඒ වගේම මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. like කරන්න share කරන්න. Kia ora. Thank you. Okay bye bye. එහෙනම් ඔක්කොම good night.